ඉතින් අයිබෝන් කියලා පිළිගන්නවා සිංහලට YouTube channel එකකින් ගෙන තවත් වීඩියෝ එකත් එක්ක. ඉතින් අපි අද වීඩියෝ එකෙන් බලන්න හදන්නේ කොහොමද ඔයගලන්ගේ Windows PC එකට Play Store එක දාගෙන Android apps හැම දෙයක්ම download කරගන්න කියලා. ඉතින් ඕගලන්ට මතක ඇති Windows 11 රිලීස් කරනකොට සාමාන්‍යයෙන් මේ Windows version එකට Android apps run කරන්න පුළුවන් කියලා තමයි කියලා තිබ්බේ. ඉතින් සාමාන්‍යයෙන් officially Google Play Store එක නම් support කරන්නේ නැහැ Windows 11 එකට තාමත්. ඉතින් සාමාන්‍යයෙන් අනාගතයේදී මේක support කරන්න ඉඩ තියෙනවා. ඉතින් ඊට කලින්ම අපිට අපේ Windows PC එකට මේ Google Play Store එක කොහොමද දාගන්නේ සහ ඒකෙන් download කරන්නේ කොහොමද කියලා අපි අද වීඩියෝ එකකින් කතා කරමු. ඉතින් වීඩියෝ එක බලන්න කලින් සිංහලට YouTube channel එක ඔයගලන් තාමත් subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරගන්න මේ වගේ ගොඩක් useful videos බලන්න කැමති නම්. ඉතින් මුලින්ම ඔයගලන් කරන්න ඕනේ ඔයගලන්ගේ Windows 11 PC එක හරි ඔයගලන්ගේ Windows 10 PC එකේ හරි මේ වීඩියෝ එකේ description එකේ ඔයගලන්ට link එකක් හොයාගන්න පුළුවන්. මෙන්න මේ වගේ link එකක්. ඉතින් මේ link එක click කරලා ඔයගලන්ට මෙන්න මේ GitHub site එකට ඔයගලන්ට එන්න පුළුවන්. ඉතින් අපි මෙතනින් තමයි අපිට අවශ්‍ය files ටික download කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ බලා ගන්න පුළුවන් ඔයගලන්ට මේකේ පල්ලෙහා මෙතන තියෙනවා operating system කියලා. ඒක සාමාන්‍යයෙන් ඔයගලන් Windows 11 use කරනවා නම් මෙන්න මේක පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් Windows 10 use කරනවා නම් ඔයගලන්ට මේක පාවිච්චි කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ වගේ requirement තමයි අවශ්‍ය වෙන්නේ ඔයගලන්ගේ Windows PC එකට. සාමාන්‍යයෙන් ඔයගලන්ට 4GB හරි 6GB RAM එකක් හරි තියෙනවා නම් ඔයගලන්ට මේක recommend කරන්නේ නැහැ කියලා තමයි ඔයගලන් කියන්නේ. ඒ වගේම ඔයගලන්ට 8GB RAM එකක් තියෙන්න ඕනේ අනිවාර්යයෙන්ම minimum. ඒ වගේම 16GB RAM එකක් තියෙනවා නම් ඔයගලන්ට හොඳටම ප්‍රමාණවත් මේක කරන්න. ඉතින් සාමාන්‍යයෙන් ඔයගලන් ගාව 8GB RAM එකක් තියෙනවා නම් මේක try කරන්න. මොකද ඔයගලන්ගේ PC එක slow වෙන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යයෙන්ම 4GB හරි 6GB වගේ RAM ප්‍රමාණයක් ඔයගලන් ගාව තියෙනවා නම් මේක දාගන්න එපා. ඒ වගේම ඔයගලන්ට බලා ගන්න පුළුවන් කොයි වගේ processorද මේකට අවශ්‍ය වෙන්නේ. ඒ වගේම GPU එක කොයි වගේද මේ හැම විස්තරයක්ම ඔයගලන්ට මෙතනින් කියව ගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ගේ PC එකේ requirement මේකට හරියනවද කියලා මුලින්ම check කරන්න මෙතනදී. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ අපේ downloading section එක. ඉතින් මෙතන තියෙනවා Windows 11 කියලා එකක්, Windows 10 කියලා එකක් තියෙනවා. ඉතින් Windows 10 කට්ටිය මෙතනින් මේක ගිහලා download කරගන්න පුළුවන්. Windows 11 කට්ටිය මෙන්න මේක download කරගන්න පුළුවන්. සාමාන්‍ය Windows 11 ARM processor එකක් තියෙනවා නම් මේක click කරන්න. එහෙම නැත්නම් x84 processor එකක් තියෙනවා නම් සාමාන්‍යයෙන් මේක click කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම තව දෙයක් ඔයගලන් අනිවාර්යයෙන්ම දැනගන්න ඕනේ මේ WSA build එක අපි install කරාට පස්සේ සාමාන්‍යයෙන් මේක update කරන්න අවශ්‍යයි නම් සාමාන්‍යයෙන් ගොඩක් දුරට ගොඩක් bug fix ඒ වගේ දේවල් එනවා. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් පල්ලෙහා තියෙනවා මෙන්න මේ update කියලා එකක්. මේක ක්ලික් කරලා ඔයගලන්ට මෙතනින් දැනගන්න පුළුවන් කොහොමද මේ build එක අප්ඩේට් කරගන්න කියලා මේකේ අලුත් versions රිලීස් කරාට පස්සේ. ඒ වගේම මේක uninstall කරන්නේ කොහොමද මේ හැම විස්තරයක්ම ඔයගලන්ට මෙතන තියෙනවා. ඉතින් ඔයගලන්ට මේක කියව ගන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යයෙන්ම මේ වෙබ්සයිට් එක ඔයගලන් bookmark කරලා තියාගන්න ඔයගලන්ගේ browser එකේ. හරි දැන් මගේ PC එකට දාලා තියෙන්නේ මම Windows 11 නිසා මම මෙතන තියෙන ක්ලික් කරලා මේක මගේ කම්පියුටර් එකට download කරගන්නම්. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් පල්ලෙහා තියෙනවා මෙන්න මෙතන assets කියලා එකක් තියෙනවා. එතනින් ගිහිල්ලා මෙන්න මේ උඩින් තියෙන එක ඔයගලන් download කරගන්න ඕනේ. මෙන්න මේක. ඉතින් මම දැනටමත් මේක download කරලා ඉවරයි. ඉතින් ඔයගලන් මේක click කරලා ඔයගලන්ට කෙලින්ම download කරගන්න පුළුවන් ඔයගලන්ගේ PC එකට. හරි මේක download කරලා ඉවරයි නම් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ අපේ zip file එක. ඉතින් ඔයගලන් මේක unzip කරගන්න ඕනේ. ඉතින් මමත් ඒක කරගන්නම්. right click කරලා මේක අපිට කෙලින්ම unzip කරගන්න පුළුවන්. extract file here. හරි මේක සම්පූර්ණයෙන්ම එක්ස්ට්‍රැක්ට් කරාට පස්සේ ඔයගලන්ට මේ Windows ෆයිල් එක ඔයගලන්ට ඩිලීට් කරලා දාන්න පුළුවන් සාමාන්‍යයෙන්. ඉතින් මේක ඔයගලන් රීනේම් කරගන්න සාමාන්‍යයෙන් WSA කියලා. ඔයගලන්ට ගොඩක් ලේසි ඔයගලන්ට. ඉතින් මේ ෆයිල් එක ඔයගලන් මේක කට් කරලා ඔයගලන්ගේ PC එකේ local disk එකට ගිහිල්ලා මේක ඔයගලන්ට මෙතනදී ඔයගලන්ට මේක paste කරගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට කැමති තැනක මේක paste කරගන්න පුළුවන්. ඉතින් මේ ෆයිල් එක ඔයගලන්ට ඩිලීට් කරන්න බෑ. ඒක අනිවාර්යයෙන්ම ඔයගලන් මතක තියාගන්න ඕනේ. ඉතින් ඔයගලන් මේ ෆයිල් එක දැන් ඕපන් කරලා ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ ෆයිල් එකේ මේක ඇතුලේ ගොඩක් ડોකියුමන්ට්ස් තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ඔයගලන් මෙතනින් ක්ලික් කරන්න ඕනේ මෙන්න තියෙන මෙන්න මේ run කියන එක. මෙතන බලා ගන්න පුළුවන් මේ run කියන එක ඔයගලන් right click කරලා ඕපන් කරන්න. ඉතින් දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් WSA කියන මේක yes කරන්න ඕනේ. දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් Google Play Store එක ඔයගලන්ගේ PC එකට ඉන්ස්ටෝල් වෙන්න පටන් ගන්නවා මෙන්න මේ වගේ. හරි මේ ටික ඔයගලන් කන්ටිනියු කරගන්න.
දැන් ඔයාලට බලා ගන්න පුළුවන් Windows Subsystem for Android. ඒ කියන්නේ WSA. මේක අපේ කම්පියුටර් එකේ ඉන්ස්ටෝල් වෙලා මේක ඕපන් වෙන්න පටන් ගන්නවා. ඉතින් දැන් ඔයගලන්ට මේ PowerShell එක ක්ලික් කරලා ඔයගලන්ට මේක press any key to exit කියන එක ක්ලික් කරලා enter කරාට පස්සේ ඒ PowerShell එක ඔයගලන්ට exit කරගන්න පුළුවන්. දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් Windows Subsystem for Android කියන මෙන්න මේක අපේ කම්පියුටර් එකේ ඉන්ස්ටෝල් වෙලා ඉවරයි. මේක දැන් ඕපන් වෙනවා. ඉතින් මේ software එක තමයි අපිට අවශ්‍ය වෙන්නේ Google Play Store එක අපේ PC එකේ run කරන්න. ඒ වගේම Android apps අපේ PC එකේ run කරන්නත් මෙන්න මේ software එක තමයි අපිට පාවිච්චි කරන්න වෙන්නේ. ඉතින් මේ හැම දෙයක්ම automatically update වෙනවා. ඉතින් ඔයගලන්ට කිසිම දෙයක් කරන්න අවශ්‍ය නැහැ දැන්. ඔයගලන්ට කරන්න තියෙන්නේ ඔයගලන්ගේ PC එකේ internet එකට connect කරන්න විතරයි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් allow Google Play Store to send notification. yes allow කරන්න එකත්. දැන් මේ තියෙන්නේ අපේ PC එකේ Play Store එක. ඒ කියන්නේ Google Play Store එක අපේ Windows PC එකේ ඔයගලන්ට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් මේක මුලින්ම ඕපන් වෙනකොට ටිකක් වෙලා ගන්නවා. මොකද මේක ගොඩක් ප්‍රොසෙස් වෙනවා බෑග්ග්‍රවුන්ඩ් එකේ. ඉතින් ටිකක් වෙලා ගන්න ඔයගලන්ගේ PC එකේ. ඉතින් අනිවාර්යයෙන්ම ඔයගලා මේක සම්පූර්ණයෙන්ම ලෝඩ් වෙනකන් ඔයගලන් ඉන්න ඕනේ. ඔයගලන්ට මේ Google Play Store එක ඔයගලන්ට යූස් කරන්න සාමාන්‍ය විදිහට. ඉතින් මේ වගේ වින්ඩෝ එකක් ඔයගලන්ට ආව නම් මේක කන්ටිනියු කරන්න. හරි දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන මේ Google Play Store protection is on කියලා වැටලා තියෙනවා. ඒ කියන්නේ Google Play Store එක ඔයගලන්ගේ PC එකට සම්පූර්ණයෙන්ම ඉන්ස්ටෝල් වෙලා ඉවරයි. දැන් ඔයගලන්ට කරන්න තියෙන්නේ ඔයගලන්ගේ PC එකේ start menu එකට ගිහිල්ලා ඔයගලන්ට all apps වලට ගිහිල්ලා ඔයගලන්ට මෙතනින් හොයාගන්න පුළුවන් Google Play Store එක. ඉතින් සාමාන්‍යයෙන් ඔයගලන්ට මේ Google Play Store එක ඔයගලන්ට ඕපන් කරන්න කලින් මෙන්න තියෙන Google Play Store එක ඔයගලන්ට සයිඩ් එකේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේක අප්ඩේට් වෙනවා සම්පූර්ණයෙන්ම. ඉතින් මේක සම්පූර්ණයෙන්ම මේ ටික අප්ඩේට් වෙනකන් ඔයගලන් ඉන්න මේක ඕපන් කරන්න කලින් මේක සම්පූර්ණයෙන්ම අප්ඩේට් වුණාට පස්සේ ඔයගලන්ට මේක සාමාන්‍ය විදිහට ගොඩක්ම ෆ්ලුයිඩ් යූස් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. හරි දැන් අපිට මේ Play Store කෙනෙක් ක්ලික් කරලා අපිට Google Play Store එක ඕපන් කරගන්න පුළුවන්. ඉතින් දැන් අපිට කරන්න තියෙන්නේ සාමාන්‍ය විදිහට ෆෝන් එකේ Google Play Store එකට sign in වෙනවා වගේ අපිට sign in වෙන්න තියෙන්නේ. ඉතින් මම මගේ account details මේකට add කරලා මුලින්ම මම මේකට sign in වෙන්න. ඉතින් මේ තියෙන්නේ Google Play Store එක. ඉතින් අපිට මේක සම්පූර්ණයෙන්ම full screen කරන්නත් පුළුවන්. මෙන්න මේ වගේ. ඔයාලට බලා ගන්න පුළුවන් මේක සම්පූර්ණයෙන්ම දැන් වැඩ කරනවා. අපි උදාහරණයකට ගොඩක් කට්ටිය යූස් කරන WhatsApp app එක download කරන්න try කරමු. බලමු අපි මේක download කරන්න පුළුවන්ද කියලා. මම මේක පොඩ්ඩක් minimize කරගන්නම්. ඉතින් මෙතන තියෙනවා WhatsApp කියන එක. මම මේක install කෙනෙක් click කරන්න මේක බලමු අපේ කම්පියුටර් එකට install වෙයිද කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් සාමාන්‍ය විදිහට මේක අපේ කම්පියුටර් එකට මෙන්න මේ වගේ install වෙන්න පටන් ගන්නවා WhatsApp Messenger එක. ඉතින් සාමාන්‍යයෙන් ඔයගලන්ට WhatsApp web app එක පාවිච්චි කරනවා වගේම ඔයගලන්ට ඊටත් වඩා ගොඩක් හොඳට WhatsApp Messenger app එකම පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ වගේ ගොඩක් දේවල් අපිට අපේ ෆෝන් එකේ කරගන්න පුළුවන් හැම app එකක්ම මේ PC එකටත් අපිට support කරන්න පුළුවන් විදිහට හදාගන්න පුළුවන් මේ ක්‍රමය පාවිච්චි කරලා. දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් WhatsApp Messenger app එක download වෙලා ඉවරයි. මම මේක open කරන්නම්. WhatsApp එක open වෙලා තියෙන්නේ. අපිට කරන්න තියෙන්නේ අපිට language එක select කරලා මේක next කරලා මේක agree කරලා. ඉතින් මේ වගේ ගොඩක් ලේසියෙන් ඔයගලන්ට ඔයගලන්ගේ PC එකට මෙන්න මේ Play Store එක දාගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් දැම්ම මේ ක්‍රමය try කරලා බලන්න. මොකක් හරි issue එකක් ආව නම් ඔයගලන්ට මේ Play Store එක install කරනකොට මේක ඔයගලන්ට ආපහු install කරන්න පුළුවන්. ඒ වගේම ඔයගලන් install කරාට පස්සේ මේක වැඩ කරේ නැත්නම් මේක uninstall කරලා ආපහු install කරන්න. ඉතින් මේ හැම දෙයක්ම ඔයගලන්ට මම දාපු වෙබ්සයිට් එකේ ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් description එකේ ඔයගලන්ට link එක තියෙනවා. ඉතින් මේ වගේ videos දෙකටම බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම සිංහලට YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. මේ video එක කැමති නම් like කරන්න, ඔයාගේ යාළුවන්ටත් බලන්න share කරන්න. ආයෙත් අපි මේ වගේම video එකකින් හම්බෙමු.